ඔයාලා හැමෝම ආයුබෝවන් කියලා පිළිගන්නවා. ඔයාලා අදත් වෙලා ඉන්නේ අපේ channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. වීඩියෝ පටන් ගන්න කලින් channel එකට අලුත් අය මේ වීඩියෝස් ඉස්සරහට බලන්න අපේ channel එක තාම subscribe කරලා නැත්නම් දැන් ඔය පහළ තියෙන subscribe බටන් එක ක්ලික් කරලා channel එක subscribe කරලා අපේ channel එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. අද වීඩියෝ අපි කතා කරන්නේ අස්වැසුම සම්බන්ධව සුවිශේෂී වූ අප්ඩේට් එකක්. මේක ගොඩක් අය මගෙන් කමෙන්ට් කරලා අහපු ප්‍රශ්නයකට උත්තරයක්. ඒ හින්දා මම හිතුවා උදේම ඔයාලට මේ ගැන වීඩියෝ එකක් මාර්ගයෙන් දැනුවත් කරන්න ඕනි කියලා. මොකද්ද ජනවාරි මාසයේ අස්වැසුම මුදල් මේ විදිහට දාලා තියෙන්නේ කියලා මේ වෙනකොට කට කතාවක් යනවා. ඒ සම්බන්ධයෙන් තමයි මේ අප්ඩේට් එක ඔයාලට දෙන්න හිතුවේ. ඒ කියන්නේ ගොඩක් අය කමෙන්ට් කරලා තිබ්බා ජනවාරි මාසේ මුදල් දාලා කියන කතාව ඇත්තක්ද, කලින් දාලා කියලා කියනවා, කලින් දානවා කියලා තියෙනවා, මේක ඇත්තක්ද කියලා ගොඩක් අය කමෙන්ට් කරලා අහලා තිබ්බා. එයාට තමයි මේ වීඩියෝ එක අපි ගෙනල්ලා තියෙන්නේ. ඒ කියන්නේ මේ ප්‍රචාරය සම්බන්ධයෙන් ජනවාරි මාසයේ මුදල් මේ මාසයේම ලබා දෙනවා කියලා දැනටමත් කට කතාවක් යනවා. මේක ඇත්තටම කිව්වොත් බොරුවක්. ඒ කියන්නේ මේ වගේ දෙයක් කොහොමත් වෙන්නේ නෑ. ඔයාලට ජනවාරි මාසයේ මුදල් වෙනදා වගේම 10 12 13 කියන දිනයේදී ලබා ගැනීමේ හැකියාව තියෙන. ඒ වගේම මං කලිමුත් කිව්වා වගේ ජනවාරි මාසයේ මුදල් ලබා ගැනීමට ඔයාලට ෆිල් කරන්න ඕන ෆෝම් පිළිවෙලක් තියෙනවා. ඒ කියන්නේ මේකෙන් සමහරට ලැබුණ නැති අයටත් නැවත ලබා ගැනීමේ හැකියාවක් තියෙයි. ඒක අපහරපු අයට නැවත ලබා ගැනීමේ හැකියාවක් තියෙයි. ඒ සම්බන්ධයෙන් අනිවාර්යයෙන්ම ඔයාලා අපේ channel එක හරහා විශේෂයෙන් දැනුවත් කරනවා. ඒ හින්දා අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා bell notification එකත් ඕල් ක්ලික් කරලා තියාගන්න. මේ සම්බන්ධයෙන් දැනුවත් කරන තමයි අද වීඩියෝ එක මේ ගෙන ආවේ. හදිසියෙන්ම මං හිතනවා වීඩියෝ එක වැදගත් වෙන්න ඇති කියලා. වැදගත් වුණා නම් ලයික් එක කමෙන්ට් එකක් දාන්න. අනිත් අය දැනගන්න වීඩියෝ එක ෂෙයා කරන්න. චැනල් එක දිගටම රැඳිලා ඉන්න. එහෙනම් අපි වීඩියෝ මෙතන අවසන් කරනවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.